කොහොමද? හුඟ කාලයකට පස්සේ ඔන්න තොරතුරු තාක්ෂණ sannivedanaya සම්බන්ධ වැඩසටහනක් තමයි අද අපි ඕගොල්ලොන්ට අරගෙන එන්නේ. අද අපි කියලා දෙන්න හදන්නේ UI designers-ලට ගොඩක්ම ප්‍රයෝජනවත් වන Google Chrome extension එකක් ගැන. මේ extension එකේ නම තමයි use Panda. ඉතින් අපි බලමු මේ use Panda extension එක කොහොමද UI designers-ලට ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. ඒ වගේම මේ පාඩමට පිවිසෙන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න ඕන. මේ පාඩම මම මීට අවුරුදු කිහිපයකට උඩදී පටිගත කරපු එහෙමත් නැත්නම් රෙකෝඩ් කරපු පාඩමක්. ඉතින් අවුරුදු කිහිපයකට උඩදී කරපු නිසා මේ පාඩමේ පොඩ්ඩක් මගේ කටහඬේ ස්වරය අඩු මට්ටමක තියෙන්න පුළුවන්. කටහඬ මලානික වෙලා තියෙන්න පුළුවන්. කතා කරද්දි වගේ ශබ්ද පිට වෙන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලොන්ට ආරාධනා කරනවා ඒ වගේ දෝෂ නොසලකා හැරලා මේ පාඩමෙන් ගත යුතු හරය විතරක් අරගන්න කියලා. මේ use Panda කියලා ගැහුවම එනවා usepanda.com කියලා search results වල නැත්නම් කෙලින්ම යන්නත් පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් මේ use Panda කියන එක නැත්නම් මේ Panda කියන එක Chrome වල extension එකක් විදියට දාගන්න. හොඳයි දැන් මේකේ වැටුණා Chrome එකට add කරා කියලා extension එක. දැන් අපි බලමු මොකද්ද වෙන්නේ කියලා ඇත්තටම මේකේ. දැන් ඔන්න අපි මේ web browser එක අරගෙන ඉන්නේ Chrome එකෙන්. ඔන්න දැන් මම අලුත් tab එකක් අරිනවා. ඕගොල්ලන්ට පේනවා ඇති මොකක් හෝ වෙනසක් වුණා. මේ තමයි use Panda එකේ තියෙන ඕගොල්ලෝ UX කරනවා නම් UI කරනවා නම් ඒ කියන්නේ user experience පැත්ත අධ්‍යයනය කරනවා නම් ඉගෙන ගන්නවා නම් කරනවා නම් ඊට පස්සේ user interface design කරනවා නම් ඕගොල්ලොන්ට පුළුවන් මේ browser එකේට මේ use Panda එක දාගන්න ඕගොල්ලන්ට ගොඩාක් ප්‍රයෝජනවත්. දැන් උදාහරණයක් විදියට අපි designer කෙනෙක් නම් අපි හැමතිස්සෙම මොකක් හරි platform එකකට නැත්නම් web අඩවියකට ගිහිල්ලා ඒකින් එක අපිට අධ්‍යයනය කරන්න වෙනවා. නමුත් මේ use Panda extension එකේ තියෙන වාසිය තමයි අපි Chrome එකේ tab එකක් අලුතෙන් අරිනකොට ඒගොල්ලෝ දැන් ගොඩාක් ලෝකයේ තියෙන මේ ඩිසයිනින් වලටම කප් ගහපු platforms හැම එකක්ම load කරනවා. ඒ හැම platform එකකම popular ඒ කියන්නේ ගොඩාක් ප්‍රසිද්ධ හෝ latest ඒ කියන්නේ අලුත්ම designs ප්‍රදර්ශනය කරනවා. එතකොට අපි ගොඩක් කලාවල් වලට වෙනම වෙබ්සයිට් වලට ගිහිල්ලා බලනවට වඩා මෙතනදි වෙන්නේ හැම වෙබ්සයිට් එකකම තියෙන ප්‍රසිද්ධ හෝ අලුත්ම ඩිසයින්ස් අපිට අර එකම තැනකින් එකම වහලක් යටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම හැමතිස්සෙම අපි මේ වෙබ් බ්‍රවුසර් එක හරහා වැඩ කරනකොට මේ අලුත් ටැබ් එකක් අරින වාරයක් පාසා මේවා පේන නිසා අපිට නිකම්ම අර ඉබේම මේ ඩිසයින්ස් අපිට දැලෙනවා. එතකොට මෙතන මේ ෆිල්ටර් කරගන්න පුළුවන්. දැන් මෙතන ගොඩාක් තියෙනවා මේ ඩිසයින්ස් ඒ කියන්නේ Behance එකෙන් ඇවිල්ලා තියෙනවා. ඊළඟට awards ඊළඟට එතනින් ගියා CSS design awards මේ ගොඩාක් මේ ඒ වෙබ්සයිට්ස් වල ඒවා තියෙන රිබල්. එතකොට අපිට ඕන නම් මේවා කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මොන platforms වල ඒවද පෙන්වන්න ඕන කියලා. නැත්නම් අපිට සුවිශේෂී platforms දැන් අපිට විශේෂයෙන් එහෙම නැත්නම් අපිට select කරලා බලන්න පුළුවන්. දැන් මෙතන අපි Behance select කරොත් මේ Behance එව්ව තමයි එන්නේ. Behance වල designs awards කියන එක select කරොත් awards platform එකට ඇවිල්ලා තියෙන designs එන්නේ. designs වගේම අනිත් ඔය මේ web related blogs වල තියෙන articles එහෙමත් අපිට මේ බලන්න පුළුවන්කම තියෙනවා. දැන් මේ medium වලින් ආපු articles අලුත් එව්වා.
CSS Design Awards වලට ගියොත් එතකොට අපිට ඕන්න මේකක් ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් අපි ඉන්නේ CSS Awards කියන section එකේ. අපි හිතමු මේ වෙබ්සයිට් එකේ ඩිසයින් එක බලන්න ඕන. අපිට මේ ක්ලික් කරන්න පුළුවන්. එතකොට මේ ඒ අදාළ ඒ ඩිසයින් එක තියෙන වෙබ්සයිට් එකට ඩයිරෙක්ට් වෙනවා මේ විදිහට. අපි awards ගිහිල්ලා බලමුකෝ. awards වල අපි හිතමු මේ වෙබ්සයිට් එක. එතකොට ඒකට ඩයිරෙක්ට් වුණා. Hi everyone, my name is Wickramaarachchi. How many devices do you have at home connected to the internet? As you can see, the number of connected devices to the internet is increased every year. This is where the Internet of Things or IoT has become very important. What exactly is IoT and how can we develop solutions with IoT? In this course, we are going to learn about IoT from basics to practical ways of developing IoT solutions. ඉතින් ඔන්න ඕක තමයි use Panda extension එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා අලුත් UI designers ලා වෙන ඕගොල්ලෝ මේ Chrome extension එක ගැන මේ පාඩම නැත්නම් මේ වැඩසටහන ඔස්සේ දැනුවත් වෙන්නේ නැති කියලත්, ඒ වගේම මේ ඔස්සේ ඕගොල්ලොන්ගේ ඩිසයිනින් වැඩ කටයුතු, අධ්‍යයන වැඩ කටයුතු, අධ්‍යාපන වැඩ කටයුතු වලට ඵල ප්‍රයෝජන අරගන්න කියලත් ආරාධනා කරනවා. ඉතින් අර කවුද කියනවත් වගේ නිකන් තියෙන like button එකනේ. ඉතින් වැඩසටහන හොඳයි නම් like එකක් දාන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා තියාගන්න. ඉස්සරහදීත් අපි මේ වගේම තොරතුරු තාක්ෂණ sannivedanaya සම්බන්ධ බොහොම කෙටි වැඩසටහන් වලින් හමු වෙමු.